ටිකක් සැරයි. හැබැයි ගොඩක් රසයි. සැරට කන්න කැමති ඔයාට මේක try කරලා බලන්න වීඩියෝ එක save කරගන්න. සුදු ලුණු අමු මිරිස් මුදු උපකිරි වලින් තමයි අපි මේක හදාගන්නේ. ඕන කරන ප්‍රමාණවල මම පහළ description එකේ list කරලා තියෙනවා. සුදු ලුණු ටික සුද්ධ කරලා පෙති කපාගෙන මිරිස් කරලක් 3ට 4ට වගේ හිටින්න කපා ගන්න. අපි ලිපේ තියලා උයා ගන්න හින්දා ඔයා ගන්න මිරිස් කරල් ටිකක් මහත් වෙන තරමට ලස්සනට අපිට උයා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මුදු උපකිරි ටික හැන්දකින් හොඳට කලවම් කරලා දිය කරලා ගන්න. තෙල් යහමින් එකතු කරලා අබ්බ සූදුරු මාදුරු උළුවල් වලින් මේ විදිහට ටෙම්පරාදු කරලා ඒකට සුදු ලුණු අමු මිරිසුයි එකතු කරන්න. කහ මිරිස් සූදුරු කොත්තමල්ලි සුදු ලුණු කුඩු එකතු කරගෙන අපේ දිය කරගත්ත කිරි එක මිරිස් එකට එකතු කරනවා. ඊළඟට ලුණු ටිකකුත් එකතු කරලා මද ගින්න අපි මේක හොඳට හිඳ ගන්නවා. ලොකු වැඩ මොකුත් නැහැ. දැන් ඔයාගේ කරි එක ලෑස්ති. මේක ගොඩාක් රසයි පොල් රොටිත් එක්ක. ඒ විතරක් නෙමෙයි පාන් පිට්ටු බත් ඕනම දෙයක් එක්ක ඔයාට රස බලන්න පුළුවන්. ලොකු දේවල් ඕනෙත් නැහැ. ලොකු වෙලාවක් යන්නෙත් නැහැ. ඉතින් ඔයා try කරලා බලලා මට රස කියන්න අමතක කරන්න එපා. ගිහින් එන්න. සුබ දවසක්.